Hello guys, good morning. අද පොසොන් පොය දවසේ අපි යනවා දන්සල් වඳින්න. දැන් වෙලාව 6:00යි මුන් ආවේ නෑ කලින්. මේ මෙතන කැමරා එකක් තියෙනවා, අතන කැමරාවක් තියෙනවා, මෙතන කැමරාවක් තියෙනවා, මෙතන කැමරාවක් තියෙනවා. එහෙනම් අපි යන් දන්සල් වඳින්න. ආ යෑම් බස් දන්සලට. යෑම් පස් දන්සල ඉවරලා guys. Задолбала, блин, мне нужен шоколад. උදේම ආවේ උදේ වැඩි ඒ හින්දා ජෑම් පාස් දන්සල ඉවර වෙලා දැන් අපි යනවා ඉස්සරහට චුට්ටක් ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. අර තනිය කොහොමද? මේ අපේ තානියා. දැන් බස් නෑ අපි යනවා දැන් මහියංගන පාරේ. දන්සල් තියෙනවා කියලා අරන් ඉන්න ආවා. අපි යනවා මහියංගන පාරේ. අයිස්ක්‍රීම් දන්සලක් අහු වුණා. අරුන් දෙන්නට අයිස්ක්‍රීම් ගෙනත් දුන්න මං හිතන්නේ ළඟට අපිට නෑ. අර ගෙනල්ලා දීලා කනවා මං. අපිට කලින් ඇවිල්ලා අතනින් පොළමින් නැතුව ගෙනල්ලා කන්නේ මේ දැන් හරිද? නේ? අපේ දන්සල් වලින් අපි එහෙම තමයි කන්නේ. පොඩ කරලා ගන්න. මාත් ගත්ත අයිස්ක්‍රීම්. දැන් කනවා අයිස්ක්‍රීම්. මේ නෑ ගිල ගන්න බෑ. අර ගියා කොනේ නැත්තේ? තව එකක් තියෙනවා. තව එකක්? එහෙම කන්න හොඳ නෑ නේද? නෑ මේ බඩේ නැතිව සාමාන්‍ය අයිස්ක්‍රීම් හතරක් විතර ඕනේ. වැඩි. හතරක් නාදි. හතරක් වයිද බං මේ? 14ක් වගේ. කොහොම කීයක් විතර දාලා කන්න? 14ක් වගේ. කැවුල ගෑනවා බං මේ. ඔයාගේ රැවුල ගෑනවා. උඹේ රැවුල උඹ රැවුල තියෙන්න බෑ. හිත අතරමං වෙලා උදුරු ගිම්මානයේ වැලි වලාකුළක් නෑ පෙනෙන තෙක් මා. අයිස්ක්‍රීම් කෑවා. දැන් අපි යනවා ඉස්සරහට යනවා. ගිහිල්ලා බලමු ඉස්සරහට තව මොනවද දන්සල් තියෙන්නේ කියලා. ආ? තව යනවා තව අයිස්ක්‍රීම් දන්සල. අයිස්ක්‍රීම් තියෙනවා තව? තව අයිස්ක්‍රීම් දන්සල් තියෙනවා. යා. අලි කුළම්පු වෙනවා හිටපු ගමන්. ඉස්සරහ අලියෙක් යන්නේ අපි ඉස්සරහින් අලියෙක් යන්නේ අපි ඉන්න අලියෙක්. ඉතින් පෙන්නන අලියා. ආයන කාලේ නිසා උන්ට මඩ කිපෙනවා. ආ? ආයන කාලේ නිසා උන්ට මඩ ආයන කාලේ මද කිපෙනවා අලියට. මද කිපිලා තියෙනවා. මොනවද මෙතන තියෙන්නේ? ආ? Ice cream. Ice cream. අද අයිස්ක්‍රීම් කාලම අපිට හෙම්බිරිස්සා වෙයිද මං හිතන්නේ ගෙදර යන්න වෙන්නේ නෑ හවස. අතන දාගමුකෝ. හෙම්බිරිස්සා වෙයිද යන්න. හෙලෝ යාළුවනේ ඔන්න ඉතින් තව අයිස්ක්‍රීම් දන්සලක් තිබ්බා. සෙට් එක යනවා. මේ තමයි අපේ සෙට් එකේ වයසින් වැඩි එක්කෙනා. කෙල්ලන්ව රවට්ට ගන්න හදන කපටි කෛරාටික කබරයා. වැඩි එක්කෙනා. අඩෝ එහෙම මේ පිටිපස්සේ කට්ටිය ඉන්නවා. මේ තිනාල්ට දැන් අපි මේකෙන් අයිස්ක්‍රීම් කන්න නෙවෙයි හිටියේ හරිද? තිනාල්ගේ අර බඩ ලොකු හින්දා එයාට අර එක අයිස්ක්‍රීම් එකක් කෑවම අයිස්ක්‍රීම් සාමාන්‍යයෙන් මේ හතරක් පහක් එකපාර ගන්න. ඒ හින්දා තමයි අපි ආවේ. මේ මෙයාට. අයිස්ක්‍රීම් ගත්තද පොලිමේ ඉඳලා? පොලිමේ ඉඳලා අයිස්ක්‍රීම් එක ගත්තනේ? ඔව්. It was at this moment that he knew. He fucked up. බඩ ජාරිය ටික ඉක්මනට කාලා අපි දෙන්න එතන ඉතිරි වෙන යන්නේ. සාර්ථක ලෙස එතනත් අයිස්ක්‍රීම් එකක් කෑවා. අපි යනවා. මං හිතන්නේ අද අයිස්ක්‍රීම් දන්සල් ඔය වැඩිපුර තියෙන්නේ. අර දන්සලක් පේන මොකද්ද දන්නේ? ලං කරලා බලමු අපි එතනට. ආ ඔතන බත් දන්සලක් මං හිතන්නේ තියෙන්නේ. උන් ළමයි පන්සල් දෙන්නේ. මගේ තරම් පද්දම් වෙලා කියන බලන්න පස්සේ. එනක බා. ඔව් සෙනඟ. ඔව් බා. බත් හදලා තමයි. බත් හදලා තමයි. ඔව් බත් හදලා තමයි. සෙනඟ නම් වැඩි හැබැයි. අමාරු එතන යන්න. වට්ට පොලිමක් තියෙනවා මෙන්න මං කොහෙද යන්නෝ. අර තියෙන පොලිම. වට්ට පොලිමක් ඒක. මේක යන්න බෑ. පොලිම නම් සැර වැඩි. දැන් නවත්තන්න බෑ අමාරුයි. නැවතුනත් අපිට කන්න වෙන්නේ පැය 3කට විතර කන්න. නෑ ඔව්. අපිට අරේට යන්න වෙන්නේ නෑ ඔය ඔතන නැවතුනොත් එතන පට්ට දිග පොලිමක් තියෙන්නේ. අපි යන් ඉස්සරහට. ඉස්සරහට ගිහින් එතන නවත්තන්න බෑ එතන පොලිම. සත්‍ය බෙල ගැටුණා. ආ? ජයග්‍රහණය විදියට අපේ ක්ලච් කේබල් එක කැඩුණා මෙතන ඉඳන්. අයියෝ. ක්ලච් කේබල් එක කැඩුණා. ක්ලච් කේබල් එක. ඔබ රෝටෙන් ක්ලච් කේබල් එක කැඩුණා. දැන් හරිනේ. අයිස්ක්‍රීම් දන්සල් මං කිව්වේ තව ඉස්සරහ අයිස්ක්‍රීම් දන්සලක් තියෙනවා තව එකක්. අර ඉස්සරහ තව මේක නවත්තනවද නෑනේ? ආ? මේක නවත්තනවද? නවත්තනවනේ. අයිස්ක්‍රීම් දන්සල්. අයිස්ක්‍රීම් දන්සල් මේ කරන්න දෙයක් නෑ අපිට නවත්තන්න වෙන්නේ නෑ ක්ලච් කේබල් එක කැඩිලා තියෙන්නේ අපේ. ගියර් ගන්න යන්නේ ක්ලච් අල්ලන්න. අපේ පඩත් වහලා දාන්න දෙයක් නෑ ක්ලච් කේබල් එක. මොකද කරන්නේ අපි ටවුන් එකට යන්නද? අපි ටවුන් එකට ගිහිල්ලා බලමු ක්ලච් කේබල් එක. කරනවා කියලා අපි තැලෙනවද? අපි තැලෙන්නේ නෑ. අපි අයිස්ක්‍රීම් දන්සල කරේ ඒත් නෑ. අයිස්ක්‍රීම් විතරයි මං හිතන්නේ මේ තියෙන්නේ. අම්මට මෙතන ගල්ලා ගිහින්. කඩාගෙන ගිහිල්ලාද? ඔව්. මං එතන යටින්ම කඩන් ගිහිල්ලා තියෙන්නේ. අපි යන් ඉතින් අයිස්ක්‍රීම් දන්සල. මේකට වයර් ටයිට් එකක් දාලා ඇදලා. Here I come. Oh, here I come. Oh. මේ මගේ යකා උස්සන්න නැතුව පලයන්. ට්‍රැෆික් එක වැඩි. මෙතන කඩේ ඇති වහලාද? නැත්නම් මගේ එකේ ක්ලච් එක ගන්න. ගැජමෙටික් නැද්ද මොකද? කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. සාර්ථක ලෙස අයිස්ක්‍රීම් එකක් කෑවා. අයිස්ක්‍රීම් එක කාලා දැන් මම කහඳ වෙලා ගිහිල්ලා ගෙදරට බයික් එක දාලා කහඳ වෙලා ඒ බයික් එක යනවා. අයියෝ. ක්ලච් කේබල් එක නිසා ස්පෝට් ඩිලුත් යයි මං හිතන්නේ. කහඳ වෙලා ගෙදරට ආවා. හැබැයි කහඳේ නෑ තාම ඇවිල්ලා කහඳේ ගමන ගිහිල්ලා කහඳ දැන් එන ගමන් කිව්වා. අපිත් එක්ක ආපු උන් අපිත් එක්කම ආවේ නෑ පිටිපස්සෙන්. දැන් කහඳ ගෙවල් දන්නේ නෑ හොර. අපි යනවා පයින් කහඳ ගෙදර බයික් එක දාලා. යාළුවෙක් ඉන්නවා පිටිපස්සේ. යාළුවෙක් ඉන්නවා පිටිපස්සේ. හැබැයි කහඳ නෙමෙයි ඌ. අන්න එනවා. අන්න අරන් එනවා ඈතින් එනවා. එක්ක අපිත් එක්ක එන්නයි. ඈ එකට එන්න. පණ්ඩිතකම. පණ්ඩිතකම නම් තියෙනවා. අර වෙන්නේ බඩ දඩිය එනවා ඉස්සරෙන් අලි ඈත ඇතෙක් වගේ එනවා. අර එන්නේ. උන් ඇතා එනවා. දැන් එනවා. දැන් ඉස්සරන් එන්නේ ඇතා. පේන්නේ ඇතා. නෑ කෙලි. කොතනද? අතරමං වෙච්ච කට්ටිය. කපන බල්ලෙක් ඉන්නා. කපන බල්ලෙක් ඉන්නා කළු එකේ. ඔව් කපන. යන්න නැද්ද? යන්න යන්න. කහන්දේ නෑ. කහන්දේ නෑ තාම. අපිට යන්න වෙන්නේ නෑ මං දන්න එකට. යා. යා. ඌ යනවා ඌගේ ගෙදර වගේ. එයා බං. ඒ නෙල්ලි නේ මං. ආ නෙල්ලි කියනවා නෙල්ලි හොඳයි. ඒ යෝ මොනවද බං ඒ? ඒ මටත් ජෙලි කෑල්ලක් ඕනේ. ඒ තව ජෙලි එකක් තියෙනවා. ඒ මටත් ඕනි. කහන්දෙලා අයියාගේ දෝණි දීලා ටොපි. අඩේ ඒක මාරුනේ. ටොපි කනවා අපි කහන්දෙලා අයියාගේ දෝණි දීපු ටොපි. හැබැයි ජෙලි ජෝනි ජෝනි නෙමෙයි. ජෝනි නෙමෙයි ජෝනි. දෝණි. ජොනි නෙමෙයි. ජෝනි නෙමෙයි ජොනි නෙමෙයි දෝණි. ජෝනි අනේ මටත් ඕනේ ඒක. අනේ මටත් ඕනේ. අනේ මටත් කෑල්ලක් ඕනේ. ජෝනි ජෝනි කෑලි කඩාගෙන ඉංගෝ. කටෙන් දූරියන්. දූරියන් තමයි. මම තමයි රහන්න තියෙන්නේ. ඔයාලට කුණු මොන හරි දාන්න තියෙනවා මේකට දාන්න. අනේ දෙයියනේ මේ බලපන්. එපා එපා. ඔයාලට මේ කුණු තියෙනවා නම් මේක දාන්න. ඒ එපා බං බලු වැඩ. දන්සලක්. Thank you. මේකේ ඉන්නේ. කහන්දෙලා දන්සල. මොනවා හරි කියන්න. මොනවා හරි කියන්න. හරිම රසයි. හරිම රසයි. අනේ කියන්න දෙයක් නෑ මේ. ඔව්. දන්සල රහයි. රසයි නේ? රසයි. මං මොනවා දන්සලේ? දන්සල බීම් එක රසයි. ඉකේ දාලා යන්න හදන්නේ දැන්. කහන්දෙලා ගෙදරින් යනවා අපි දැන්. බයි කියන්න. ඉස්සරහින් යනවා ට්‍රැවල් විත් කාලයා පිටිපස්සෙන් යනවා ට්‍රැවල් විත් මාළුවා. මාළුවා. බයි. ගනිකෝ කොන්නේ. යා. අਰੇ අපි යනවා දැන් මහියංගනේ. මේ මගේ මං මට නගින්න නෑ මූ. ආ ඉන්න. ආ ඉන්න. මේකේ නම්බර් ප්ලේට් මහියංගනේ. ඇවිල්ලා නෑ. නෑ කමක් නෑ. නම්බර් ප්ලේට් ඇවිල්ලා නෑ. අනේ ඉන්න. අනේ ඉන්න. ගෙදර ඉන්න පුළුවන් වෙයිද දන්නේ නෑ පොලිසිය ඉන්න වෙයිද දන්නේ නෑ. දැන් දැන් බලන්න. අපි නැවත ගමන ආරම්භ කරා. කහන්දේලා යනවා කහන්දේලා බයික් එක ගත්තා. දැන් යනවා අපි මහියංගනේ. මහියංගනේ පන්සලට ගිහලා සොරකොලට යනවා. දැන් අපි සොරකොල. කහන්දේලා අයියා ලහිරු අයියා එනකන් අපි පාර මැද ඉන්න පාර මැද නෙමෙයි. පාරේ ඉන්න අපි මෙතෙන්ට වෙලා අර දෙන්න එනකන්. ඒ දෙන්න ටවුන් එකට ගියා තෙල් ගහන් එන්න කියලා. බලමු අපි එනකන්. දන්සලක් පේනවා. දැන් එන මහන්සි වගේ බලන්න. එක දුරක ආව මහන්සි වගේ. බලන්න දැන්. ඒ තියෙනවා දැන් යන්ද බත් දන්සලක්. බත් දන්සලක් තියෙනවා. අපි බෑ නවත්තලා ගිහලා බලමු ඉතින්. යනවද නැද්ද? බත් දන්සලක්. බත් දන්සල. ගිහිල්ලා බලමු ඉවරක් දන්නේ නෑ මට ඉවරයි වගේ පේන්නේ කවුරුත් නෑ හැබැයි පොලින් නෑ මුකුත් නෑ. ඈ? ගිහිල්ලා බලනවද බත් දන්සලට? යනවද? යන් යන්. මේ හරි එනවද? නෑ නෑ අර කන ඇති යන්තම් බත් දන්සලක් සෙට් වුණා. ඔව්. බත් කන්න හදන්නේ බඩගින්න හිටියේ. බඩගින්න ඉන්නේ මූ. මේ බඩ පුරවන්න අද බත් කනවලු. ඇයි? ඇයි? ඔයාලට ගියේ දැන්. වැරදි. අපි ගානක් ගත්තා. මෙහෙම ගත්තා. නිකන් දෙකක් ආවා. දෙකක් ආවා. ඔව්. ගමු අපි. මස් කෑල්ලක් ගා. ඒ මට අර ගොල්ලෝ හොයාගන්න බෑ. ආ? අර අතන නෑ. ගන්න ගියා. කෑම ටික නම් මාර රහයි. දැන් ආයි අපි පහියංගනයට යනවා. කට්ටිය පිටිපස්සෙන් එනවා අපි. කට්ටිය එක්තරාට ගියා අනිත් කට්ටිය. දැන් බෙලිමල් බොන්න තැනක් හම්බ වුණා. අපි නාගදීප පන්සලේ ගිහිල්ලා පොල් කට්ටෙන් බිව්වට පස්සේ මේ දැන් තමයි බොන්න යන්නේ පොල් කට්ටෙන්. මොනවද යන්නේ? පොල් කට්ටෙන් බොන්න යන්නේ. එදා මේ පන්සලේ ගිහිල්ලා නෙමෙයි පොල් කට්ටේ පන්සලේ ඊට පස්සේ තමයි දැන් මේ ආයේ දෙවෙනි පාර. ඔය තමයි බෙලිමල් එකක් බොන්නේ. ඒ ගන්න. කිව්වා. හැබැයි අද රස්නෙකුත් නෑ වැඩිය. අවුව නෑ. දැස්ස වැහි අඳුරක් තියෙන. ඒ වුණාට අද හොඳයි. මේ ක්ලයිමේට් එක හොඳයි. අවුව තිබ්බොත් තමයි අමාරු යන්න බෑ. අමාරු. දැන් අපි යනවා මහියංගනේ පන්සලට ගිහිල්ලා සොරබලට යනවා අපි යන්න. අපි දැන් මොකද හරි ඉන්නේ? 17. 17. අපි මොකද කරන්නේ දැන්? සොරබොර යනවද? මේ මහියංගනේ පන්සල යනවද? ඉතින් මං කොහෙ ගියත් මහියංගනේ යන්න බෑ. නෑ කො මහියංගනේට යන්න බෑ. මහියංගනේට යන්න ඕන. සොරබොර යනවා මහියංගනේ යන්න ඕන නෑ. කවුද බං? ඉතින් යා. සොරබොර යන්නේ. සොරබොර. එහෙනම් අපි සොරබොරට යමු. අපි උන් ගෙදර. අපේ මල්ලිලා වගේ සෙට් වුණා මේ සොරබොර ගිහිල්ලා එන ගමන් සොරබොරට යන්න විදියක් නෑ. මේ ඇඟිල්ලක් ගහන්න ඉඩම් නැල්ලු. අපි කොහෙට යන්නේ? ලොග්ගල් වලට. ලොග්ගල් වලට යන්න. ලොග්ගල් වලින් සෙට් වෙමු. අපි අඳුරන මල්ලිලා වගේක් හම්බ වුණා මේ සොරබොර ගිහිල්ලා එන ගමන්. සොරබොර ඇඟිල්ලක් ගහන්න ඉඩම් නැල්ලු. අපි දැන් යනවා ලොග්ගල් වලට. ලොග්ගල් වලට ගිහිල්ලා ඔහොම ගිහිල්ලා වටයක් දාලා එමු. යන්. මාර ලස්සනයි මෙතන. මේ මහා පාගඩ වැවේ මං හිතන්නේ කෙළවරක් මේ හරිය. ලස්සනයි මෙතන. මට ලස්සනයි. උන්ට කැතයි. මේ වගේ ලස්සන තැන් ඔයාලා පිරිසිදුව තියන්න ඇවිල්ලා ඔයාලගේ දේවල් ඔහේ දාලා යන්න එපා. අර පේනවනේ අර පැත්ත. දාලා තියෙනවා මොන කරාව. ඒක වැවක් නේ. මේක නෙමෙයිනේ ලොග්ගල් ඔය. මේක නෙමෙයි ලොග්ගල් ඔය. නැත්තම් මොකක්? අර ඒ තියෙන්නේ. ලොග්ගල් ඔයෙන් තමයි මෙතන වතුර එන්නේ. අර පැත්තෙන්, ආ? කුඩා අතු ගංගාව. අතු ගංගා. අතු එනට ලොග්ගල් ඔයෙන් තමයි මෙතෙන්ට වතුර එන්නේ. ලොග්ගල් ඔය තියෙන තව ටිකක් අරහෙ. අපි ලොග්ගල් ඔයට යමු. මෙතන නිකන් නෑ. දැක්කට පස්සේ ආසි හිතුණා. ලස්සනයි. ඉතින් අපි යන් ලොග්ගල් ඔයට. අරට. පොඩ්ඩක් ඉන්නකෝ. ඔක්කොටම කලින් උඹ ගෙදරට කියලා කාත් එක්ක යනවා කියලා. මං අම්මා දැන් එන්න නම් ගහලා කුලෝලම ඌ මේකෙන් දුවනවලු අරේටම මලීද මල්ලි මේ කල්ලු ගලවලා අර කිව්වද අරු දිව්වොත් පීනුවොත් ජොකා නැතුව දුවන්න. 119 පොලිස් අධිකාරිතුමා නෑ මෙතන රට්ටුවක් යනවා. දුවන අරක දිගේ දුවන. ජොකා නැතුව ඈ. ඔය අනේ නිකන් පලයන් ඔය යන්න. දුවන. නෑ නෑ නෑ. සිංහලෙන් බැනලා ඉවරයි. දැන් ඉංග්‍රීසියෙන් බයින්න තව ටිකක්. Bloody rascal, I hit the bugger. I hot the bugger. උඹ දැනගන්න. එහෙම නෑ. එහෙම නෑ. නෑ නෑ නෑ. මට පුළුවන් ගොඩාක් දුරට යන්න පුළුවන්. ගොඩාක් දුරට. බෑ ජොකා නැතුව දුවන්න. බෑ බෑ ඉස්සර මේ වීඩියෝ එකේ අපි දාගන්න ඕන සාක්ෂියක් විතර. හරි දැන් සාක්ෂි තියෙන පැනපන්කෝ. බෑ ජොකා පිටින් දුවන්න බෑ. ඒකෙන්ද බෑ. ජොකා පිටින් දුවන්න බෑ කැන්සල්. දැන් ඉන්නේ දැන් ඉන්නේ අපි ලොග්ගල් ඔය. දැන් තමයි ලොග්ගල් ඔයට ආවේ. මේකත් මේ රන්දිලිගල ජලාශයෙන් එන වතුර පාර හරස් කරලා තමයි මේකත් මේ හදලා තියෙන්නේ මං හිතන්නේ. මං දන්න විදියට ලොග්ගල් ඔය කියන්නේ ඒකට තමයි. තව අපි ලොග්ගල් ඔයට ආවේ. ලොග්ගල් ඔය ඉන්නේ. ලොග්ගල් ඔය. මේ තමයි ලොග්ගල් ඔය ඩෑම් එක. අලි ඉන්නවා කියලා ආරංචියක් ආවා. එක අලියෙක් නම් මං දැක්කා. හැබැයි තනියෙක් ඉන්නේ. ඔන්න පටලවා ගන්න එපා මහත්තයෝ. තමුන්නාන්සේ වෙන පොටකට එන්න හොඳේ. මාරම ලස්සනයි මෙතන. මම රන්දෙනිගල යන වීඩියෝ එකෙත් දැම්මා. මේ හරිය ලොකුට ගන්න බැරි වුණා. අපිට නවත්තන්න වෙලා තිබ්බේ නෑ. හදිස්සියකට ගියේ. මෙතන ලස්සනයි අද ආවේ අපි. අපි දැන් යන්න හදන්නේ. අපි දැන් ඊළඟට කොහෙද යන්නේ? විලාතිගොඩ. විලාතිගොඩ. දැන් අපි විලාතිගොඩින් සෙට් වෙමු. අපි මහියංගනේ ගිහිල්ලා විලාතිගොඩ පන්සලට ආවා. දැන් ගොඩක් රෑ වෙලා තියෙන්නේ. අපි පන්සලේ ඇතුළ බලන්න ඇතුලේ. තොරණක් තියෙනවා එහා පැත්තේ. දැන් පොසොන් එකේ චාරිකාව ඉවරයි. අපි දැන් ගෙදර යන්න යන්නේ. පන්සලෙත් ගිහිල්ලා ඉවරයි. දැන් අපි ගෙදර යනවා. ආයෙ ව්ලොග් එකෙන් හමු වෙමු. දැන්.